අද අපි කතා කරන්න හැස්තින වල මුලින් දැක්ක වීඩියෝ එක වගේ ටෙක්ස්ට් ඉෆෙක්ට් දාලා ලේසින්ම වීඩියෝ එකක් හදා ගන්න පුළුවන් ක්‍රමය ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි ගිහින් බලමු වීඩියෝ එකට. හරි ඔයාලා මුලින්ම power direct app එක open කරගෙන මේ project කියන එකට touch කරලා ඔයාලට කැමති project name එකක් මේකට දීලා ඔයාලගේ මේකේ expected කොච්චරක් ඕනද කියලා select කරගෙන මේ විදිහට ඇතුළට යන්න. ඇතුළට ගියාට පස්සේ ඒ app එක open වෙනවා. ඔයාලගේ gallery එකෙන් ඔයාලට හදන්න අවශ්‍ය ඕන වීඩියෝ එක තෝරගන්න. වීඩියෝ එක හරි ෆොටෝ එකක් හරි select කරගන්න. ඊට පස්සේ මේ විදිහට interface එක එනවා. මෙතන ඔයාලට තියෙන මේ play button එක මේක touch කරන්න. එතකොට මේ විදිහට මේ තියෙන text කියන තැනට එනවා. ඔයාලට මෙතන වීඩියෝ දෙකක් දාලා වගේ පෙන්නේ ගණන් ගන්න බෑ. මම රෙකෝඩ් කරලා දාපු තාක්ෂණික දෝෂයක්. ඉතින් මම ඔයාලට පෙන්නන්න මේ ටෙක්ස්ට් එක උඩ ටච් කරලා මේ pencil button එක ඔප්පුවාම මේක edit box එක එනවා. edit tool bar එක. මෙතන මේක නම් like button එකක් ඉන්න මේක අපිට මොනවත් වෙනස් කරගන්න ඕනේ නැහැ. ඉතින් මේ විදිහට අර play button එක ටච් කරපුවාම මේ විදිහට text කියලා මේකේ text තියෙන තැනට එනවා මේ app එකේ. ඔයාලට මම මෙහෙම අරන් ගිහින් පෙන්නන්නම් text effect ගොඩක් තියෙනවා. ඔයාලට මේ කැමති එකක් උඩ ටච් කරලා ඔයාලට කැමති effect එකක් දාගෙන ඔයාලට මේක text එක ඕන විදිහට edit කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේ විදිහට අරන් ගිහිල්ලා ඔයාලට text එකක් add කරලාම පෙන්නන්න. මේ විදිහට මේ දැන් ලකුණු ඔප්පුවාම මේක දැන් download වෙනවා මේ විදිහට. ඉතින් දැන් මෙතන add වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ඔය අතින් adjustment කරලා මේක හදා ගන්න පුළුවන් ඔයාලට කැමති ගන්නට. ඉතින් මේ pencil button එක උඩ touch කරපුවාම මේකේ edit box එක එනවා. ඉතින් මෙතන edit text කියලා තියෙනවා. ඒක උඩ touch කරපුවාම අපිට අදාළ අවශ්‍ය වෙන වචන ටික දාගන්න පුළුවන්. මම මේ විදිහට මේක back කරලා ඉවරලා මේ විදිහට type කරගන්නම් subscribe now කියලා. නෑකෝ මේක subscribe කියන බටන් නම් මේකේ ගොඩක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් එතන effect වල. එහෙනම් මම මෙතනට දාගන්නම් stay connected us කියලා. ඉතින් මෙතන මේ හරි ලකුණු තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ හරි ලකුණු ඔප්පුවාම මේක add වෙනවා මේ text එක. මේ විදිහට ඉතින් ඊට පස්සේ මේක අතින් මේ විදිහට ලොක් කුඩා කරගන්න පුළුවන් ගන්නට. ඊට පස්සේ ඔයාලට මේක අවුල තැනකට අරන් ගිහිල්ලා ඔයාලට ගන්නට ඇඩ්ජස්ට් කරලා තියාගන්න පුළුවන්. මම මේක උඩින් වගේ සාමාන්‍ය තියාගන්නම් මේ ටෙක්ස්ට් ඉෆෙක්ට් එකේ හැටියට. ඉතින් මෙතන ඔයාලට පල්ලා පේනවා ෆොන්ට් කියලා එකක්. ඒක ඔප්පුවාම මේකේ තියෙන ෆොන්ට් එනවා. මම මෙතන දාලා පෙන්නන ෆොන්ට් ඇඩ් වෙනවා. ඔයාලට කැමති ෆොන්ට් එකක් මෙතනින් දාගන්න පුළුවන්. ෆොන්ට් ගොඩක් තියෙනවා ඔයාලට. කැමති ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා normal ෆොන්ට් තියෙනවා මේකේ. ඉතින් මේ විදිහට ෆොන්ට් ගොඩක් තියෙනවා. මෙතන ටෙක්ස්ට් කලර් එක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලට පේනවා මෙතන කලර් එක වෙනස් වෙනවා මම ඔප්පුවාම අර උඩ ටෙක්ස්ට් එකේ. ඉතින් ඔයාලට මම මේක සුදු පාටින් තියාගන්න ලස්සනින්ද. ඉතින් මම මෙතනින් බෑක් වෙනවා. මේ විදිහට ඔයාලට තව ටෙක්ස්ට් ඉෆෙක්ට් ගොඩක් මේකට ඇඩ් කරගන්න. මම ප්ලේ කරලා පෙන්නනවා. ඔයාලට පේනවා ලස්සනට ටෙක්ස්ට් ඉෆෙක්ට් එක ප්ලේ වෙනවා. ඉතින් මම දැන් මේකට තව ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්නවා ඔයාලට පෙන්නන්න. මේ විදිහට මම මේ විදිහට යනවා. හොඳ ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් ඔයාලට පෙන්නන්නම්. මම මේ YouTube එක දාගලා පෙන්නන්නම් ඔයාලට. සමහරක් විට YouTube වීඩියෝ හදන අයට කට්ටියට මේ ඉෆෙක්ට් එක ගොඩක් වැදගත්. මොකද එයාලගේ channel name එක දාලා වීඩියෝ එකේ play වෙන්න හදුවාගේ. ඒකෙත් මේ විදිහට pencil bar එක ඔබලා මෙතන edit text දුන්නාට පස්සේ අපිට මෙතන channel name එක දාගත්ත හැකි. මම මේ විදිහට මේ තියෙන වචන ටික back කරලා SL editing with text කියලා මෙතන type කරගන්නම්. ඉතින් ඔයාලට මේ විදිහට පුළුවන් ඔයාලගේ channel එකේ name එක දීලා මේක මේ විදිහට හදාගන්න. ඉතින් මෙතන font එක ඔයාලට කැමති font එකක් දාගන්න පුළුවන්. මෙහෙම හැම effect එකකම text edit කරන්න පුළුවන්. ඒකේ font එක මාරු කරන්න පුළුවන්, color එක මාරු කරන්න පුළුවන්. ඉතින් මේක හොඳ එකක්. ඉතින් ඔයාලා බලන්න මම දැන් මේ විදිහට ඔයාලට play කරලා පෙන්නන්න. ඔයාලට play වෙනවා. ඔයාලට කැමති ගානට එක් කුඩා කරලා කැමති තැනකින් තියාගන්න පුළුවන්. හරි මම ඔයාලට තවත් ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් ඇඩ් කරලා පෙන්නන්නම් මේකට. ඉතින් මම මේ විදිහට ඇවිල්ලා මෙතන මේ subscribe button එක මේ විදිහට ඇඩ් කරලා පෙන්නන්නම්. මේ download වෙලා ඇඩ් වෙනවා. ඉතින් මේක වැඩි හින්දා මම මේ විදිහට adjust කරගන්නවා වීඩියෝ එක ගන්නට. ඉතින් ඔයාලට පේනවා ඇති මේක මේ විදිහට
ප්ලේ කරපුවාම ප්ලේ කරලා පෙන්නන්න මෙහෙම කරලා මම මේ ප්ලේ කරනවා ඉතින් ඔයාලට පේනවා ලස්සනට මේක ඇඩ් වෙනවා ඔයාලට මේක අවශ්‍ය විදිහට ලොක් කුඩා කරගන්න පුළුවන් ඉතින් ඔයාලට මේ විදිහට මේක ටෙක්ස්ට් ඉෆෙක්ට් ගණනාවක්ම තියෙනවා ඔයාලට මේ හැම එකක්ම දාගලා ටෙස්ට් කරලා බලන්න පුළුවන් ඉතින් ඇත්තෙම ගොඩක් හොඳ මෙතන උඩ තියෙනවා ඊතලයක් ඒක කොහොම මෙතන තියෙනවා ප්‍රොඩියුස් ඇන්ඩ් ෂෙයා කියලා ඉතින් මෙතනින් ෆුල් HD තාක්ෂණයෙන් මේක ප්‍රොඩියුස් කරගන්න පුළුවන් ඒ කියන්නේ එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් ඉතිපෙට් ගොඩක් තියෙනවා ඉතින් ඔයාලා මේ සේරම try කරලා බලන්න ඉතින් අපේ channel එක ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අපේ වීඩියෝ වලට like එකක් දාන්න comment එකක් දාන්න ඉතින් අපේ වීඩියෝ වල තියෙන ප්‍රශ්න ගැටලු සේරම ඔයාලා comment කරන්න ඔයාලා comment එක අපිට බොහොම වැදගත් ඉතින් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම set වෙලා ඉන්න මේ වගේ වීඩියෝ editing සහ තාක්ෂණික දේවල් ගොඩක් අපේ channel එක අරගෙන එනවා නැවතම වෙන බලාපොරොත්තු වෙන මම සමු ගන්න ඔයාලා හැමෝටම සුබ දවසක්